තුන්ගිරවෙන් දැක්කූ දක්ෂතා හේතුවෙන් ඉන්දියාව සමග පැවති පළමු පන්දු වාර 2021 තරගෙන් කඩලු අටක පහසු ජයක් වාර්තා කිරීමට සංචාරක එංගලන්ත කණ්ඩායම ඊයේ සමත් වුණා. අහමදාබාද්දී පැවති තරගයේ කාසිය වාසිදිනාගත් එංගලන්ත නායක ඔයින් මෝගන් පළමුවෙන්ම පන්දු යැවීමටයි තීරණය කළේ. කෙසේ වෙතත් ඉන්දියාවට සාර්ථක පිටිහන බේක නිරත වීමට එංගලන්ත පන්දු යවන්නන් ඉඩ ලබා දුන්නේ නැහැ. ඒ අනුව ඉන්දියාවට නියමිත පන්දු වාර 20 අවසන් කිරීමට සිදු වූයේ කඩලු හතක් දැවී ලකුණු 124ක් ලබා ගනිමින්. ඉනි මේ පළමු කඩලු තුන ලකුණු 20ක් තුල බිඳ වැටුණා. රාහුල් එක් ලකුණකටත්, විරාට් කොහලි ලකුණු බිඳුවකටත්, සිකර් ධවන් ලකුණු 4කටත් දැවී ගියා. කෙසේ වෙතත් අනතුරු හුදෙකලා ඉනිමක් ක්‍රීඩා කළ අයර් පන්දු 48කින් ලකුණු 67ක් ලබා ගත්තා. රිසා පන්ට් ලකුණු 21ක් සහ පාණ්ඩියා ලකුණු 19ක් රැස් කළා. පන්දු යැවීමේදී ජොප්‍ර ආචර් ලකුණු 23කට කඩලු තුනක් දබා ගත්තා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කළ එංගලන්තය පන්දු අර 15යි පන්දු 3ක් අවසානයේ කඩලු දෙකක් දැවී ජයග්‍රහී ඉලක්කය පසු කළා. පළමු කඩුල්ලට ලකුණු 72ක සමතතාවයක් ගොඩ නැගීමට ජේසන් රෝයි සහ ජොයි බට්ලර් සමත් වූ අතර බට්ලර් ලකුණු 28කටත් රෝයි ලකුණු 49කටත් දැවී ගියා. ජොනි බියස්ටර් නොදැවී ලකුණු 26ක් සහ ඩේවිඩ් මලන් නොදැවී ලකුණු 24ක් ලබා ගත්තා. දෙරට අතර පැවැත්වෙන තරග පාකියුත් 20යි 20 තරගාවලියේ දෙවැනි තරගය එළබෙනදා 14 වෙනිදා අහමදාබාද්දී පැවැත්වීමට නියමිතයි. රට නියෝජනය කිරීමේදී තමන්ගේ පෞද්ගලික කටයුතු බැහැර කළ යුතු බව ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ හිටපු නායකයෙකු වන තිලකරත්න දිල්සන් පවසනවා. මේ දිනවල ඉන්දියාවේ පැවැත්වෙන ප්‍රවීණයන්ගේ 20යි 20 තරගාවලියේ ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකත්ව දරන ඔහු මේ බව කියා සිටියේ වත්මන් ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම සම්බන්ධයෙන් අදහස් දක්වමින්. බංගලාදේශ ප්‍රවීණයන් සමග පැවති තරගය ලකුණු 42කින් ජය ගැනීමට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වූ අතර එහිදී උපුල් තරඟ සහ තිලකරත්න දිල්සන් කැපි පෙනෙන දක්ෂතා පෙන්නුම් කළා. එමෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායම එම තරගාවලියේ අර්ධ අවසන් පූර්ව වටේටද සුදුසුකම් ලබා ගත්තා. වත්මන් ජාතික කණ්ඩායම සමග ප්‍රවීණයන්ගේ කණ්ඩායම සමාජ මාධ්‍ය ඔස්සේ සැසඳීම සම්බන්ධයෙන් සහ ජාතික කණ්ඩායම සම්බන්ධයෙන් අදහස් දක්වමින් තිලකරත්න දිල්සන් කියා සිටියේ වැඩි වෙහෙසක් යොදා කටයුතු කිරීමෙන් දක්ෂතා ඉස්මතු කරගත හැකි බවයි. පෑයම් පෑ අලුත් වෙන දෙස් විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම ක්‍රිකට් තොරතුරු ඉදිරියට දැන ගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් සලකුණ ක්ලික් කරන්න.